අයිබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම. එහෙනම් අපි අද මේ වීඩියෝ එකෙන් බලමු පොල්කටු අඟුරු ලිපක ගිනිදැල්ල පාලනය කර ගැනීම සඳහා පරිපථයක් සාදන්නේ කොහොමද කියලා. එහිදී අපි මෙම කෝලින් පෑන් එකෙහි වේගය පාලනය කිරීම මගින් ගිනිදැල්ල පාලනය කරනු ලබන අතර මෙහිදී මෙම සර්කිට් එක සෑදීම සඳහා අපි ප්‍රධාන වශයෙන් CIK potentiometer එකක් BC 547 transistor එකක් සහ CI කිලෝම් 100ක ප්‍රතිරෝධ එකක් භාවිතා කරනවා.